අපි අපේ හතරවෙනි ව්ලොග් එක පටන් ගන්න යන්නේ. කට්ටිය සෙට් එක ඇවිල්ලා ඉන්නවා. පවිත් අර පවිත් ඉන්නවා. ඌ ඉතින් අලුතෙන් ආවේ. කලින් ව්ලොග් වල පොල්ල තිබ්බා. ඌ ආවේ නෑ පොල්ල තිබ්බා. අනිත් එක ඉන්නවා රවීෂ් ඉන්නවා, යුසි ඉන්නවා. තාම තැනක් ඩිසයිඩ් කරගන්න බැරුව තමයි ඉන්නේ යන තැන. ඉක්මනට ඩිසයිඩ් කරගන්න. ඉතින් ඇවිල්ලා ඉන්නවා. ඌ තමයි පවිත්. අර ඉන්නවා සතුන් ඉන්නවා, කොට රවීෂ් ඉන්නවා. යුසි ඉන්නවා. ඉතින් අපි සරුංගල් අරින්න තමයි යන්න හදන්නේ. කට්ටිය ඉන්නවා. අද ව්ලොග් එක ඩිසයින් කරන්න ඔබ තමයි ඉතින් ඩිසයිඩ් කරලා තියෙන්නේ අපි දැන් සරුංගලයක් යවන්න කළුතර බීච් එකට යන්න තමයි හදන්නේ. කට්ටිය ඉන්නවා. අපි දැන් ෆයිව් තමයි යන්න හදන්නේ කළුතර බීච් එකට. බයික් ටික නම් තියෙනවා මෙතන මෙහෙම දාලා උඩ තියෙන අවදානම් රථ ටික. අද සඳරු මල්ලි ඉන්නවා අපිත් එක්ක යන්න. සාදේ ඉන්නවා කූකම රවිෂය. වැඩි කතාවක් නෑ අපි ඉස්සරහට යනවා කතා කරමු. හෙලෝ යාළුවනේ. අපි දැන් හදන්නේ කළුතර බීච් එකට යන්න. ඔයගොල්ලොත් ඇවිල්ලා බලන්න. ඒ මං කරන්න හදන්නේ. අද රවිෂි හදන්නේ මෙතනම යවන්න සරුංගලේ. කැප් පාරයෝ දෙන්නෙක් ඈ. අපි දැන් බීච් එකට යන්න තමයි යන්නේ. මචං වෙලාවෙන් බයික් එක දාන්න ඕනේ නෑ. වාහනය බලන්න අපේ සෙට් එකේ නම් අම්මුම ට්‍රැක් කාරයා. ඔන්න උඩ. නවතින්න බලන්නේ ජීවත් වෙන්න හොඳේ. මෙහෙමයි. නැවතියන්. නැවතුණා. බැලුවා අවුලක් නෑ ජීවත් වුණා. So guys, අපි දැන් ඇවිල්ලා ඉන්නේ බීච් එකට. අපේ ඉරුෂ සහ ඔහුගේ මලයන් දිහා සරුංගලේ යවනවා අපිට පේනවා. ඔව් සරුංගලේ උඩ යනවා. ඒ අතරේ කදෝ මෙතන දෙකට නැගිලා මොකද්ද කරන්නේ? ඈතින් පේනවා රවි සහ පවිත්. අනේ මන්ද මොනවද කරන්නේ? ඔය අර පැත්තට යමන්. ඒ වැඩි ඈතට යන්න එපා. එපා බං ගොන් වැඩ කරන්න. එයාලා මේක මහදින් යන්නේ. ඕකේ. ආපු එකක් බං. ඔව් බලන්න දැන් තාත්තත් එනවා ටිකකින්. ඔය මෙන්න වැඩි කරලා. අර මේ. පස්සේ මොනවද කරන්නේ කියලා. මේ සජෝ යන්න හදන බැලුවේ. අපි දැන් මෙතනින් යන්න තමයි හදන්නේ. මෙතන රැල්ල පොඩ්ඩක් අවුල් ගානේ එන සැඩ වෙලා තියෙන්නේ. මං හිතන්නේ ආවේ පාර කියලා. අපි දැන් මෙතනින් යනවා. ඊළඟ තැනට ගිහිල්ලා අපි බෙල්ලෙක් අහුලා ගත්තා. මේ දැක්කද? ඌට පණ තියෙන සීන් එකක් තමයි කියන්නේ. නේ? මේකේ තව ගොඩක් ඉන්නවා. අයියද? එළවෙනවා පේනවද? යටත් තියෙනවා. ඒ වෙන මොකද්ද? රවි තාම තමයි ඉනේ තාපස කපුරුවෝ. ඔබ හරි හලෝ. ඔක විමින්ති වාර ගලවඩින් දීපන්. අනේ අපි අද්ද අරන් යමන්කෝ. රවීෂ් මරුනේ. අඩෝ අඩෝ. ඒ ඔක්කොම ඔහෙ තියන්න එපා. උන් මෙහෙ ඉන්නේ වෙරළේ. උන් වෙරළේ ඉන්නේ කකුල ජාති. අතේ මෙහෙම තියාගන්න. තදවට ආතල් එකක් ඇවිල්ලා. අතේ තියාගනි අවුලක් නෑ. කන් නෑ බං. ඔළුව මේ පොඩි සත්තුන්ට බයයි. ඊ ලොකු ඉන්නවා ලස්සන. දැන් යන්නේ තියන්නේ. හරි. හරි හරි අපි යමු. ඔය මූණත් එක්ක වීඩියෝ කෑල්ලක් ගන්න. ඔයි. ඒ මේ සඳුරු මල්ලි ඔක ගිහින් දාපන්. හරි ගයිස්, අපි දැන් බීච් එකෙන් එහාට පොඩ්ඩක් යන්න හදන පොඩි ලස්සන තැනකට. කට්ටියම ඉන්නවා. යන්න හදන තැන පොඩ්ඩක් සූම් කරලා. සදෙව් මේ ඉන්නේ සදෙව්. ඕක මොනා කරනවද කියලා කරන්න බැහැ. ඈ? ඕක වීඩියෝ වල දාලා කියන්න වෙච්ච දේ මේකට ගියා කියලා. ආතල් එකක් ගන්නවනේ. මෙන්න තියෙනවා සුපිරි ස්පොට් එකක්. ගියොත් ආයෙ එන්න බෑ. ආවොත් ආයෙ යන්න. අපි ගිහිල්ලා බලන්න තමයි යන්නේ වෙනසකටත් එක්ක. මේක ගෙවල් වලින් දැක්කොත් ඉවරයි. සාදු කියන්නේ. හරි අපි ඇතුළට යන්. නිදා ඒ කුරුම්බා කුරුම්බා ගෙඩියක් එල්ලෙනවා. පිරුවා. මං ඉස්සර දාලා තිබ්බ එක හරියන්න වගේ හදන්නේ. බලලා හදට පොඩ්ඩක් දීපන්. හරි බං තනි කර. ඒ බොරුද? ටික කකුල බලාගන්න. ඒ සදට පොඩ්ඩක් දීපන්. වරෙන්. බයයි බං. මේක අපේ අවසාන වීඩියෝ වෙන්න පුළුවන්. උඹ ආව විතරයි බං. ඔබ සදෙව්? සද වෙන ගමන්. එඩිටර් අයියා සහ මල්ලි ඉදිරිපසින්ම ගමන් කරනවා. ඉතින් කෑ ගැහුවොත් අපි කට්ටිය කෑ ගහගෙන දුවනවා එච්චරයි. මේ ප්‍රාර්ථනා මල්. ඔයි. එන්න මේ බලන්න ප්‍රාර්ථනා මල්. It's a ප්‍රාර්ථනා මල්. ඒ වුණා මම ප්‍රාර්ථනාවක් කරන්නේ. හැබැයි බං අපිට මේක රෑ වෙලාවක එන්න තිබ්බේ. හරි ඔන්න අපි ගෙදරට ඇතුළු වුණා ගයිස්. ඉතින් චෙකින් බාරක් දාමු. ඒ මේකේ එලි නැත්නම් කෑලි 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 යනවා. මං හිතන්නේ මේකේ මේ ගඳ. ගඳ නන් නෑ බං, උඹට තමයි ගඳ. ගඳක් එන්නේ නැද්ද? ළඟ ඒ කියන්නේ ළඟක් වෙනකන් කට්ටිය ඉඳලා අයින් වුණු ගෙදරක්. ළඟක් ඔව් නේ ළඟක් වෙනකන් ඉන්න බෑ. ඒ අඩෝ සිරාට සුනාමි හෝ. ඔය එක YouTube කරලා දාලා මට නම් හිතෙන්නේ මෙතන තියෙනවා කියලා එහෙම. අහා තියෙනවා බං. ඒ වරෙන් පෙන්නන්න. ප්ලීස් ප්ලීස්. අන්න කොහොමද? අර බලමු. මේ හොටෙල් එක දුන්න මේකට අස්ස ගිහින් බලපන් හිරුවා. ටොයිලට් එකක්ද නෑනේ? යන්න බෑ ගායිස්, ඒ තරම් මෙය වෙලා තියෙන්නේ. ඔය කට්ටිය බෙදලා යන්න එපා ඔය පවිය. ෆෝන්. ෆෝන් එක අරන් යකෝ. මං හිතන්නේ මේ සුනාමියට ගියපු එකක් තමයි බං. ඕක මේ ඕන තරම් මට නම් බය. හරි හරි. එන්න එන්න අතනින් ආව නම් අතනින් එන්න බෑ. ඔව්. හ්ම්? ඔව් බං අර අතනත් ටොයිලට් එකක් තියෙනවා. ඒ නේද ඔය බං? මේ අරුන් දෙන්න බලන්න කොහෙද කියලා. ඔව් ඔව් මේ බලන්නකෝ මේ අලුත් පිට වගේ තියෙනවනේ බං තාම. අර මේ මෙතනින් පඩි පෙළකුත් ඒක තමයි. අර කට්ටිය බයේ ගියාද? එකට ගිහින් බලමු ඔය. පවෙත් සදේව් ටක් ගාලා වරෙන් උන් ආවම යන්න. අර ලිඳක්ද පුතේ අර පැත්තේ ලස්සන. මේ මෙතන වල මුත්තු පට්ට ලස්සනයි. උන් වරප කියන්නේ පක් ගෝතේ. ඈ? ඒ උන් වරප කියන්නේ. එහා පැත්තෙන් යන්න. මල්ලි බස්සේ යන්න බලන්න. ඒක આવොත් ආයි යන්න බෑ කියලා. අතන කොණ්ඩේකුත් තියෙනවා ගයිස්. ඔය මහක් තියෙනවා. මේ වරෙන් මේ උඩට යන්න. මේ මේ කොළ කොළ ඔය දන්නේ උඹලට ගඳක් එන්නේ නම් මූදු වල ගඳක්. නෑ බං. උඹට තමයි බං එන්නේ. එම ඔතනින් නගන්න එපා බං මෙතන උඩට එන්න බෑ. බලන්න මේ උඩට ආවම පොඩ්ඩක් පේනවා. අපි කොහෙද දන්නේ නෑ ඉන්නේ ඇත්තටම මේක හොටෙල් එකක් වගේ පේන්නේ. අපි සෙට් එක දැන් එන ගමන් ඉන්නේ. කුස්සියක් නෙමෙයි බං. මේ තියෙන මේක උඩට ආවම තියෙන ප්ලේස් එක අතන මුහුද තියෙනවා. එතන එළිය තියෙනවා. මේ මෙතන නිකන් මේකේ අයිතිකාරයෝ දැක්කොත් නම් අපි ඉවරයි වගේ මට සීන් එක තියෙන පේන විදියට. අයිතිකාරයෝ මේක හිතුවට වඩා ලොකුයි කියලා පේන්නේ මට විතර. මටත් පේනවා බං. මං මේක නිකන් සඳලු තලේ වගේ බං. නෑ බං. උවමනා වුණොත් මෙතනින් පැනත හැකි. මෙතන අර අපි රිච්මන්ඩ් කාසල් මේක පන්සලක්ද? මේක පන්සල. අපි හැබැයි හිතාගෙන හිටියේ රිච්මන්ඩ් කාසල් යන්න. මේ රිච්මන්ඩ් කාසල් ආවා වගේ සීන් එකක් තියෙනවා ටිකක්. අර එහා පැත්තේ පැත්තට. බලපන් එතන තියෙන හොටෙල් එක. බලපන් පුටුව බං. ඔය මේක පුටුව. සීගිරි කාස්ට් පිනවල ඉන්නවා නේද? මේ පුටුව මේ මෙතන තියන් තමයි බොන තැන. ඔය කවුද බං මෙහි හිටනේ මෙහෙම හිටපු එක. පල්ලා ඉතින් ඔය මේ හොටෙල් එකක් තමයි. චූටි මේ පැත්ත බලහන් බං. ඒක වෙන තමයි ඉන්නේ බං. ඒක නෙමෙයි සෝෆා එහෙම තියෙන මේ. පොත් මාරුවත් හරි ගයිස්. ඔව් බං මෙතන නෑ බං මේ අනේ මන්ද බං. හිතා ගන්න බෑ. ඔය පරින් මේ ගල දාන්න ඇතුළට නෑ අතේ තියාගන්න. මේ මට ඊයේ හිරුවා උඹ මහා අමාරු බාරක් හොයාගන්න කියලා. ඒ අතන මොකක් හරි තියෙනවා බං කාමරයක් දුවන්න. ඔය අපි මේ මේ තියෙන්නේ එක්සිට් එක නෙමෙයි. අපි හිතන්නේවත් නැති තැන් වලට නේ බං ව්ලොග් කරන්න ඉන්නේ. ඒ මෙතන මං හිතන්නේ බාත් රූම් එකක් තිබිලා තියෙන්නේ. මෙතනක් කාමරය. ඔව් බං. මේ මෙන්න මුන් ජෑම් බෝතල් ගන්න හදා ගන්නවා. මෙන්න මෙහෙ යම. තියෙන එකක්වත් ඈ මේ බාත් රූම් එක නේ බං මේ කුස්සිය. මේ මේ මොනවාද බං? මේ ගෙඩි ජාතියක් තියෙන මෙතන. අම්මට තල ඔය. ඒ මේ මුල් ගිහිල් තියෙන ඉතින් ලයින් බං. ඔහෙන් යමු. ඉතින් මට යමු. මේ මෙතන වළක් තියෙන ඈ. ගියොත් ආයේ. අරුන් ආවේ ඔහෙන් බං. මොකද මූ උඩ එක්ක කෑ ගහන්න එපා. මේ මොනවද? මේ ඔය ඔය කුණු ලිඳක් බං. මේ මේක තව එහාට තියෙනවා බං. මේ බලන්න මේ පේන විදිහට මේක ලොකු යාඩ් එකක්. මං හිතන්නේ මේක වත්තක් වගේ බං, ගාඩන් එකක් තිබිලා තියෙන මේ පැත්තේ. මට හිතෙන විදිහට. අපේ සෙට් එක කැඩුනා, දැන් අපි ආයි ඉස්සරහට යන්න තමයි හදන්නේ. ආ නෑ බං, අර ඉස්සරහ හොඳ ගෙයක් තියෙනවා. ඒ අර අයියලා බය කරන්නේ. උඩින් කෑ ගහනවා. ඔය වරෙන් සෙට් එක කැඩෙන්න එපා. පවිත්කෝ අර ඉන්නේ බං. ඇත්තද? මේකද? මේක මං හිතන්නේ හොටෙල් එකක් බං. ඒ වුණාට ඒක මේ ගහන්න. මේ ගැහුව ශාප වෙයිද? ඔව් බං. මේ ගැහුව ශාප වෙයිද? අර තියන්නේ අපි උඩ ඉඳපු තැන. මාර ප්ලේස් එක. ඔය ඒ මේක ලයින් එකට තියෙන්නේ බං හොටෙල් තියෙන්නේ. ඔය මේක ගහන්නම් ශාප වෙයිද?.